Good morning everyone. සුබ උදෑසනක්. අපි දැන් පෙන්වන්න යන්නේ තිග්බටු ගහෙන් කොහොමද ගෙඩි තෝරලා ගෙඩි කඩාගන්නේ කියලා. දැන් මේක අපිට පේනවා ටිකක් ලොකුයි. මේක පොඩි. ඒ නිසා ඒව අපි ටිකක් තියමු. දැන් අපි කඩා ගන්න ඕනේ මෙන්න මේ වගේ ගෙඩි. ඒක කඩාගන්නේ මෙන්න මෙහෙම කියලා සෙකටි එක අරගෙන මෙහෙම කඩා ගන්න. දැන් මම පෙන්නන්න යන්නේ කපාගත්ත තික්බටු ටික මේ විදිහට තමයි ගෙඩි ටික කඩාගන්නේ. හොඳ ගෙඩි ටික බලලා ඒ කියන්නේ සයිස් එක ලොකුම ඒවා කඩා ගන්නවා නම් ගොඩක් හොඳයි. ඒව ටික තෝරලා මේ විදිහට කෝප් එකට එකතු කරගන්න. වේස්ටේජ් ටික අඩු කරලා ඔක්කොම ගන්නවා නම් හොඳයි. දැන් අපි කරන්න යන්නේ තික්බටු ටික මේ හොඳට හොදන්න. දැන් මේ ඔක්කොම ඕගැනික් ඒක නිසා එච්චරම මේ කිමිකල්ස් නැහැ. කොහොමද කිමිකල්ස් නැහැ මේවල. බට් එහෙම වුණත් ඩස්ට් එක තියෙනවා එක සත්තුන්ගේ මේවා තියෙනවා. ඒක නිසා අපි දැන් විනාගිරි ටිකක් ඕනනම් දාලා තික්බටු ටික හොදගමු. දැන් අපිට පේනවා හොදාග තික්බටු ඇට ටික. Nice and clean actually. So the next stage of this will be අපි දැන් මේක දැන් boil කරන්න ඕන. වතුරට දාලා boil කරන්න ඕන. See shortly. දැන් අපි වතුර add කරගන්නවා මේකට boil කරන්න ඉස්සෙල්ලා. දැන් අපි ලුණු මේ වගේ හැඳි දෙකක් විතර දාගන්න පුළුවන්. Just to add some flavor. කියන්නේ රස පොඩ්ඩක් කරන්න. Himalayan salt දාන්න පුළුවන්. Himalayan salt ටික වැඩිපුර දාන්න ඕනේ. ඒකේ මේ ලුණු ගතිය ටිකක් අඩු නිසා. ඊට පස්සේ අපි කහ මෙච්චරක් විතර දාගන්න පුළුවන් මේ වගේ හැන්දකකට. දැන් අපි පොඩ්ඩක් ඒක මික්ස් කරලා ඩයිලුට් කරලා මේක ස්කල්ලා ලිඩ් එක දාලා අපි ඕන් කරලා ලිප බොයිල් වෙනකන් තියමු. ඕකේ. ඊට පස්සේ මේ වගේ condiments prepare කරන්න හැටි මේ onions, garlic, rumpe and karapincha මේ විදිහට ලෑස්ති කරගන්න. ඕගොල්ලන් කැමති විදිහට ඕගොල්ලන් වෙන විදිහට portion sizes ලෑස්ති කරගන්න. දැන් මේ වගේ after about 10 minutes විතර මේ විදිහට light color එකක් වේගෙන යනවා. ගොඩාක් තම්බන්න එපා. ඒතර ඔක්කොම nutrients ටික wash වෙලා යනවා. ඕනනම් එකක් එළියට අරගෙන මේ විදිහට ස්ක්විෂ් කරලා බලන්න ඒක soft ද නැද්ද කියලා. මේක soft නම් මෙහෙම ස්ක්විෂි වෙලා තැලිලා එනවා නම් එතකොට that means it's ready. එතකොට දැන් මේක නවත්තලා මේක දැන් drain කරනවා. වතුර ටික drain කරලා ඊට පස්සේ අපි දැන් මේක ඔක්කොම මොකක් හරි ස්පූන් එකකින් තලන්න යන්නේ. Hi again everyone. දැන් මම කරන්නේ මේව තලන එක. මේ ගෙඩි ටික ස්ක්විෂ් කරලා මේ විදිහට
ෆ්ලැට් කරන්න ඒවා ටික. මේ සමහර ඒවා ලේසියෙන් වෙයි, සමහර ඒවා ටිකක් වෙලා යයි. Important thing is to retain the nutrient. මේක ගොඩාක් තම්මනකොට ගොඩාක් ඒවල nutrients wash out වෙලා යන නිසා we have to be ready to balance it up. ෆස්ට් අපි දැන් ඔයිල් ටිකක් දාලා මේ ඕන ඔයිල් එකක් දාන්න පුළුවන්. පොඩ්ඩක් අපි ඔයිල් ටිකක් දාලා හැබැයි අපි හැම වෙලේම හෙල්ත් එක ගැන හිතන්නත් ඕනේ. ingredients මෙහෙම දානවා heated pan එකට. next ඊට පස්සේ Rumpe ඊට පස්සේ මෙහෙම ingredients එක දාගෙන යනවා. secret ingredient එකක් තියෙනවා මේවා almost පොඩි ඒවා ටිකක් දාන්න just to add a bit of saltiness, make it a bit more savory. ඊට පස්සේ අපි කපපු fresh chili ඒක දාන්න. ඊට පස්සේ grated coconut, not the desiccated coconut body powder. මෙන්න මේ විදිහට දාන්න පොල් ටික. ඊට පස්සේ mustard ටිකක් අරගෙන මේ විදිහට දාලා mix කරන්න. ඊට පස්සේ අපි chili flakes ටිකක් දාමු. ඔයගලන්ගේ palette එකේ විදිහට දාගන්න. ඊට පස්සේ අපි දැන් අර තලාගත්තු thibbatu ටික slowly පොඩ්ඩක් pan එකට mix කරන්න. දාලා ඊට පස්සේ හොඳට stir කරන්න. ඊට පස්සේ අපි දැන් අර සියඹල දිය කළා tamarind ටික මෙහෙම දාන්න. just to add some අඹුල් ගතිය වැඩි කරන්න. ඊට පස්සේ tomatoes ටිකක් දාන්න. මේව ඕගලන්ගේ portion sizes එක වෙනස් කරගන්න පුළුවන්. heat එක medium heat එකේ කරන්න. නැත්තම් මේක overcook වෙලා කර වෙලා අර fresh ගතිය යන්න පුළුවන්. dry වෙන්න පුළුවන්. කහ ඕනනම් තව චුට්ටක් මේ වගේ ස්ප්‍රින්කල් කරගන්න. ලුණුත්
කැමති විදිහට ටේස්ට් එක බල මේ විදිහට මික්ස් කරගන්න ඕනේ. ටේස්ට් එක බල හදාගන්න. මොකද මේකේ තික්බටු ඩිෂ් එකේ මේන් ඉෂුව එක ඇවිල්ලා it's very bitter. ඒක නිසා soya sauce ඒ වගේ පොඩ්ඩක් ස්ප්‍රින්කල් කරලා ෆ්ලේවර් එක පැලට් එකට හදාගන්න. It's not perfect. Well, there you go. There you have it. This is the thibbatu curry, Sri Lankan style. මම හිතනවා ඔයගලන් enjoy කරයි කියලා මේක හදන විදිය. Just remind yourself that මේ thibbatu කියන්නේ ටිකක් bitter දෙයක්. ඒ නිසා ඔයගලන්ගේ palate එකට ලුණු මේවා ලෑස්ති කරගෙන හදාගන්න. This is the freshest organic thibbatu dish you can ever make. Hope you'll enjoy it and let me know what your thoughts are. Thank you for watching. Bye.